සුබදාසක් කියලා පිළිගන්නවා. ඉතින් හැමදෙනෙක්ම පහදු එකේ edit කරලා තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ කොහොමද Nvidia ShadowPlay කියන ඔප්ෂන් එක Nvidia ShadowPlay ඔප්ෂන් එක සපෝට් කරන්නේ නැති ඔයාගේ පරණ VGA එකට එහෙනම් ඔයාගේ පරණ Nvidia graphic card එකකට මේක හදාගන්න කියලා. ඉතින් මම මුලින්ම කියනවා Nvidia ShadowPlay එක අපි හදාගන්න තියෙන වාසි මොනවද කියලා. ඔයාලට බලන්න මේ Nvidia ShadowPlay එක හදාගත්තම ඔයාලගේ RAM usage එක අඩු කරගෙන game එක record කරන්න, ඒ වගේම game එක photo එකක් ගන්න ඕන photo එකක් ගන්න, game එකේ FPS මයින් ඕන FPS මයින්, ඒ වගේම ඔයාගේ graphic card එකේ temperature එක. ඒ කියන්නේ උෂ්ණත්වය වුණත් කිසිම third party application එකක් පාවිච්චි නොකර Nvidia එකේම දෙන මේ software එකෙන් මේක හදාගන්න. ඉතින් මේක software එකක් නෙමෙයි. අපි මේ සාමාන්‍ය අපේ VGA එකේ drivers install කරනකොට මේ option එක enable වෙනවා. ඒ වුණාට මේක සාමාන්‍ය disable වෙලා තියෙන අපේ පරණ graphic card තියෙන කට්ටිය ගාව තියෙනවනේ. ඉතින් අද සම්පූර්ණ වීඩියෝ එක අපි මේක කියලා දෙන්නේ කොහොමද මේක enable කරගන්නේ කියලා. ඉතින් මේක enable කරගන්න සාමාන්‍යයෙන් ඔයාලා මේ විදිහේ තියෙන GTX 560 කාඩ් එකකට වැඩි ටිකක් හොඳ කාඩ් එකක්. උදාහරණයකට GT 610, GT 710, නැත්නම් GT 630 වගේ පොඩි කාඩ් එකක් වුණත් කවන්නේ. ඔයාලට මේ ඔප්ෂන් එක enable කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක enable කරගත්තාම තියෙන වාසිය ටික මම කලින් කිව්ව වාසිය ටික තමයි. ඔයාලට බොහොම ලේසියෙන් ඔයාගේ උදාහරණයක් ගේම් එක රෙකෝඩ් කරනවා නම් කිසිම FPS drop එකකින් තොරව ඔයාලට මේ ගේම් එක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා දන්නවා මේ වගේ ගේම් එක රෙකෝඩ් කරනකොට OBS වගේ software use කරොත් එහෙම අපේ වැඩිපුර background එකේ RAM එක use වෙනවා. ඒ වගේම තමයි live stream කරන්න බලාපොරොත්තු වෙන ඉන්නකොට ඔයාලට මේ ShadowPlay option එක අරහා live stream එකක් උනා දෙන්න පුළුවන්. අනිත් එක තමයි ඔයාගේ FPS count එක. සාමාන්‍යයෙන් FPS count කරන්න MSI afterburner software use කරාට ඔයාලට පුළුවන් Nvidia ShadowPlay on කරලා කිසිම third party application එක නැතුව මේ Nvidia ShadowPlay option එක on enable කරගෙන මේක බලා ගන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව බලමු කොහොමද අපේ unsupported graphic card වලට Nvidia ShadowPlay on කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක යන කලින් දෙයක් තියෙනවා මතක් කරගන්න. ඔයාලා තමයි YouTube channel අලුත් නම් දැන් subscribe කරලා තියාගන්න මතක් කරන්න එපා. ඉතින් Nvidia ShadowPlay on කරාම ඔයාලට මෙන්න මේ වගේ box එකක් උනත් හදාගන්න පුළුවන්. desktop එකේ කොනේ ලස්සනට පේනවා ඇති MSI afterburner එක වෙනුවට. ඉතින් මම දැන් use කරන්නේ Nvidia ShadowPlay option එක. ඉතින් මේක use කරාම මගේ RAM එක usage එක CPU usage එක ගොඩක්ම අඩු වුණා. ඉතින් ඒක බලමු කොහොමද අඩු වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ මේ වැඩි memory 130 use වෙද්දි CPU 102යි. ඉතින් මේ වගේ අඩු RAM CPU usage එකක් ඇතුළත මේ වගේ software එකක් enable කරලා game එක play කරලා capture කරනවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. ඉතින් දැන් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා ShadowPlay එක on කරගන්න කලින් ඔයාගේ තියෙන latestම driver version එක download කරගන්න ඕනේ. ඒකට ප්‍රධාන හේතුව තමයි ඔයා දන්නවා Nvidia Shadow එක option එක enable කරගන්න කලින් අපිට Nvidia geforce experience කියන software එක install කරගන්න ඕනේ. ඉතින් මේක වෙනම බාන්න දෙයක් නැහැ. ඔයාට තියෙන බොහොම පොඩි දෙයක්. ඔයාගේ දැන් ඔයා හිතන්නකෝ ඔයාගේ මේ තියෙන GT 610 කාඩ් එකක් කියලා. ඉතින් ඔයාගාට GT 610 කාඩ් එකක් තියෙනවා. ඔයාට සිද්ධ වෙනවා මේකේ latestම driver එක download කරගන්න. ඉතින් ඒක බොහොම පොඩි දෙයක් තියෙන්නේ. මෙහෙම ආව Google එකට. ඉතින් එතන ඔයාලා type කරන් GT 610 drivers කියලා. ඉතින් ඔයාලා මෙහෙම ගහුවට පස්සේ ඉතින් ඔයාලා යවෙනවා කෙලිම Nvidia site එකට. මේකට ගියාට පස්සේ ඉතින් ඔයගොල්ලන්ව මේ වගේ එකකට ගිහිල්ලා ඉතින් මෙතනින් ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ සමානය පොඩ්ඩක් GT 610 Windows 10 drivers කියලා ගත්තට පස්සේ ඔයාලා ලේසියෙන්ම යනවා ඉතින් Nvidia site එකේ මෙන්න මේ latest driver version එක download කරගන්න. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා GT card එක කියන්නේ බොහොම පොඩි card එකක්නේ. ඉතින් මේ වගේ එකකට ගිහිල්ලා ඔයාගේ සිද්ධ වෙනවා ඔයාගේ තියෙන latest driver version එක download කරන්න. දැන් තමයි මේකට වැඩිය හොඳයි. ඉතින් ඔයාලා ගිහිල්ලා geforce drivers කියලා ගිහිල්ලා එතනට ඇවිල්ලා ඔයාගේ card එක තෝරලා වුණත් ගන්න පුළුවන්. ඉතින් මෙතනට මෙහෙම ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයා ගාව තියෙන geforce දැන් 6C series එකනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ geforce series එක තේරුවා. මෙතනට ඇවිල්ලා Windows 7ද Windows 10 වලට දෝනි කියලා තේරුවා. බොහොම ලේසි පේනවා ඇති ඉතින් ඔයගොල්ලන්ට. මම නම් ඉතින් geforce පේනවා ඇති. මෙතන අපි බලමු දැන් මෙතන 6C series එක කියලා මේ 6C series එක. ඉතින් ඔයාලට මේ GTS 690 තියෙනවා. ඒ වගේම තමයි ඉතින් GTS 610 තියෙනවා. ඉතින් 610 තෝරලා ඔයාලට පුළුවන් මේක start search දෙන්න. ඉතින් start search දුන්නාට පස්සේ ඔයාගේ මෙහෙම කැරකිලා ටිකක් වෙලා ගිහලා මෙතන යන driver එක පේනවා ඇතිනේ. driver version එක 3.9135 කියලා වැටුණා 2018 තමයි අන්තිමට ආවේ කියලා. ඉතින් ඔයා මේක download කරගන්න ඕනේ. ඔයා download කරාට පස්සේ ඔයාලගේ download section එකේ සාමාන්‍ය මගේ නම් තියෙන්නේ මේ විදියට
මම ඔයගොල්ලන්ට පෙන්නන්න software එක download කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි පේන්නේ. ඔයාට මේ MB 700 ගානක් හෝ 600 ගානක් වගේ ටිකක් ලොකු capacity එකක් එක මෙන්න මේ වගේ setup එකක්. ඉතින් ඔයාලා මේක install කරගන්න ඕනේ. install කරාට පස්සේ PC එක restart කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයා PC එක restart කරලා ඉවර වෙලා ඔයා කරන්න ඕනි ඔයාගේ desktop එකේ හැදෙයි GeForce experiences කියලා මෙන්න මේ වගේ ලාංඡනය. එතන icon එකක් තියෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ ඒක උඩ මේ විදිහට right click කරලා open file location යන්න. ඉතින් ඔයා මෙතන open file location ඇවිල්ලා ඔයාට පේන මෙතන Nvidia share කියලා තියෙනවා application එක. ඉතින් ඔයා මේක උඩ මෙහෙම click කරලා ඔයා desktop එකේ create කරන්න ඕනි shortcut එක. ඔයාට පේන shortcut එක create වුණා. ඉතින් මේ shortcut එක උඩ මෙහෙම right click කරලා properties වලට ඇවිල්ලා ඔයා මෙතන පේන ඇති Nvidia share.exe කියලා. ඉතින් ඔයා මේකට ඇවිල්ලා දැන් තමයි වැදගත්ම දේ. ඔයා space එකක් තියලා ඉරි කෑල්ලක් ගහලා ShadowPlay කියලා ගහන්න ඕනේ. ඉතින් ඔය ShadowPlay කියලා මේ විදිහට ගහන්න ඕනේ. ඉතින් පෙන්නන්නම් මම දැන් මම කලින් හදාගෙන තියෙන ඔප්ෂන් එක. ඉතින් ඔයාලට පේන්නේ මේ විදිහට තමයි තියෙන්නේ කියලා. ඉතින් ඔයා ShadowPlay කියලා ගහලා apply කරලා okay දෙන්න. ඉතින් මේක උඩ double click කරලා open කරලා පළවෙනි පාරේ නැති වෙයි. ඊට පස්සේ PC එක restart කරලා ආයි double click කරලා on කරාට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ keyboard එකේ alt key එකත් එක්ක Z key එක press කරන්න. ඉතින් මේ විදිහට press කරාට පස්සේ ඔයාට වැටෙනවා පේනවා ඇති කොහොමද option එක කියලා Nvidia experiences කියලා මේ message එක ඇවිල්ලා insert replay record broadcast and performance කියලා තියෙන. ඉතින් ඔයා මෙතන performance tab එකට ඇවිල්ලා ඔයාට පුළුවන් ඉතින් ඔයාගේ මෙතන performance tuning තියෙන ඒ වගේ තමයි advanced option වලට ඇවිල්ලා ඔයාට පුළුවන් ඔයාගේ monitor එන්න ඕනි කොයි විදිහටද කියලා මේක දාගන්න. ඉතින් මේ විදිහට 4 කොන්ට දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඉතින් එතනුත් එහාට ගිහලා FPS විතරක් බලන්න ඕනේ. FPS වගේ විතරක් දාන්න පුළුවන්. ඔයාට basic item ටික ඕන basic item ටික විතරයි. latency විතරක් මේ ටික ඒ වගේ තමයි advanced කියලා දාලා තමයි මම නම් දාන්නේ. ඒ වගේ තමයි live stream කරන්න බලාපොරොත්තු වෙන එමින් එක්ක එනවා. ඔයාට පුළුවන් ඔයාගේ viewers ලා ගන්න on කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ comments ගන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. status indicator ඒ වගේ හැම දෙයක්ම මේ option එකේදී ඔයාට තියෙනවා. ඉතින් මේක තමයි ShadowPlay එකේ ඇත්තටම අපි නොදන්න පැත්ත. ඉතින් කවුරු ShadowPlay එක ගැන දන්නේ නැති එක්කෙනෙක් හිටියනම් දැන් පේනවා ඇති කොහොමද ShadowPlay කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම තමයි live stream එක කරනකොට කැමරා වුණත් on off කරන්න පුළුවන් මේ Nvidia ShadowPlay experience එකත් එක්ක. ඉතින් පේනවා ඇති බොහොම සරල විදිහට තමයි Nvidia ShadowPlay එක මේ විදිහට වැඩ කරන්නේ. ඉතින් මේක ඔයාලට පේනවා ඇති මේක සාමාන්‍ය live stream කරන software එක වගේම තමයි. හැබැයි මේකෙදි අමතර CPU GPU usage එක සිද්ධ වෙන්නේ නැහැ. දැන් අපි OBS studio එක ගත්තොත් එහෙම OBS එකට වෙනම ඕනි RAM එකක්. ඒ වගේම OBS එකට වෙනම CPU usage එක දෙන්න ඕනේ. හැබැයි ඔයා ShadowPlay එක enable කරාට පස්සේ ඔයාට එහෙම දෙයක් දෙන්න ඕනි කමක් නැහැ. ඔයාට පුළුවන් ඔයාගේ directම කිසිම RAM usage එක CPU usage එක අමතරව නොදී මේක record කරලා නැත්නම් live broadcast එකක් උනත් දෙන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේක දැන් දැනගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳයි. එහෙනම් තවත් යාළුවන්ට බලන්න share කරන්න තමතක් කරන්න එපා. තාමත් අපි YouTube channel එක අලුතෙන් බලන්න එක්ක එන්න දැන් මේක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් හැමෝටම අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට සුබ දවසක්.